වහන්සේලා මේ නරඹමින් සිටින්නේ උසින් අඩි 57කින් යුත්, පළල අඩි 33කින් යුත් දැවැන්ත වෙසක් පිළිමය. මහල් 7යි, පරිවාර කූඩු 200කට අධිකයි. යන්න ඕන නම් මේ මැද්දට යන්න වෙනවා. ඔතන ඉන්න එපා. ළඟ අනේ. පසුකින් අය ගැන හිතන්නකෝ. බොහොම පුණ්‍යවන්ත බුද්ධ ප්‍රතිමාවන් වහන්සේ තවත් පසෙකින් හදවත් හඬා වටන් වැඩෙන හඬා වටන්නට සමත් අවුරුදු 6ක මහා ජීවිත කැපකිරීම දුෂ්කර ක්‍රියා මේ පුණ්‍යවන්ත බුද්ධ ප්‍රතිමාවන් වහන්සේලා දෙනමක්. විචිත්‍රවත් ආලෝක රටා. ගෞරවනීය ස්වාමීන් වහන්සේ, ඔබ වහන්සේලා මේ නරඹමින් සිටින්නේ ඉහළ විල්වත්තේ යූත් ගිල්ඩ් ක්‍රීඩා සමාජයේ තරුණ ප්‍රජාව මාස 7කට අධික කාලයක් අප්‍රමාණ කැපකිරීමකින් දැයට දායාද කළ 2025 වසරේ පුණ්‍යවන්තම වෙසක් පිළිමය. පොඩ්ඩක් බලාගෙන ඉස්සරහට යන්න. අපිට අනිත් කට්ටියත් ඉස්සරහට ගන්න. සංවිධායක මණ්ඩලය කිසියම් පණිවිඩයකින් ඔබ දැනුවත් කරන්නට කියනවා. ඔබ බලන්න ඔබේ අතේ ඔබ සතුව ඔබට අයිති නැති යතුරක් ඔබ හින්දාද කියලා කහපාට කී ටැග් එකක් සහිත කහපාට කී ටැග් එකක් සහිත යතුරු පැදියක යතුරක්. එය ඔබ සතුව නම් මේ කාරුණික ඉල්ලීම මේ ස්ථානයට ලබා දෙන්න අපේ සංවිධායක මණ්ඩලයේ කාට හෝ ලබා දෙන්න. ඒ වගේම මා කලින් සඳහන් කළා අපේ මේ පුණ්‍යවන්ත නිර්මාණය දැක බලා ගන්නට පැමිණි බැතිමතෙක් සතුව තිබූ මුදල් පසුම්බියක් අස්ථානගත වී තිබුණා. ඉතින් ඒ පිළිබඳ මා ඔබ දැනුවත් කළා. ඔබ සතුව ඔබට අයිතියක් නැති නැත්නම් ඔබ ඇහින්දා නම් එම මුදල් පසුම්බිය ඔහු අපිත් සමග පැවසුවා. ඔහුට වැදගත් එම මුදල් පසුම්බියේ මුදල් නෙවෙයි. ඔහුගේ අනන්‍යතාවය, ඔහුගේ සියලු ලිපි ලේඛන, ලියකියවිලි, විශේෂයෙන් බැංකු කාඩ්, විවිධ හැඳුනුම්පත් මේවා බොහොම වටිනවා. මේවා නැවත හදාගන්න මහා කැපකිරීමක් කරන්නට ඕනේ. ඉතින් අයිතිකරුවෙක් නැති ඒ මුදල් පසුම්බිය ඔබ සතු නම් මේ වෙසක් මාසයේ ඔබ කරගන්නා බොහොම පුණ්‍යවන්තම කටයුත්තක්, පුණ්‍යවන්තම මහා පින්කමක් එය අප වෙත ලැබෙන්නට සලස්වන්න.